iPhone කියලා පිළිගන්නවා SL menu YouTube channel එකේ තවත් තාක්ෂණික වීඩියෝ එකක් එක්ක ඔයාලා හැමෝම. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ ෆෝන් එක කොහොමද ලස්සනට පිළිවෙලට ෆෝන් එක තියාගන්නේ කියලා. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේ වගේ ෆොල්ඩර් හදන්නේ. ඒ වගේම මේ වගේ ඔයාලට පේනවා ඇති apps පොඩි කරන්නේ. මේවා ගොඩක් ටිප්ස් ගැන අද අපි මේ වීඩියෝෙන් කතා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා SL menu YouTube channel එකට තාමත් අලුත් එක්ක ඉන්නම්. දැම්ම යට රතු පාට subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා ඉතින් බෙල් එකෙන් all ක්ලික් කරගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයාගේ ළඟටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ ගැන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් වීඩියෝ ගැන ඔයාගේ අදහස් සියල්ල යට comment section එකේ මතකද comment එකක් දාන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ වගේ තවත් යාළුවෝට අනිවාර්යෙන් වැදගත් ඇති. ඉතින් ඒ යාළුවෝට බණ්ඩ වගේ social media වල මේ වීඩියෝ share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ මේ වැඩේ කරන්න ඔයාලට පේනවා ඉතින් මෙතන තියෙනවා Nova කියලා app එකක්. ඉතින් මේක ඔයාලා Play Store එකෙන් install කරගන්න ඕනේ. මේක ඔයාලට MB 7ක් වගේ තමයි වෙන්නේ. පොඩිම පොඩි MB ගන්න. ඉතින් මේක ඔයාලා install කරගෙන open කරගන්න. ඉතින් ඔයාලා මේක මෙහෙම open කරගත්තාම මෙතන පෙන්නනවා මේ වගේ ගොඩක් option මේ app එකෙන් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලා මෙහෙම එතන ඔයාලට පේන ඇති home screen කියලා option එක එතන click කරගන්න. ඉතින් මේකට ඔයාලා ගියාම ඔයාලට පෙන්නන්නේ මෙතන ඔයාලගේ apps දාගන්න ඕනේ කොහොමද කියලා. හරහට දිගට apps දාන්න ඕනේ කොහොමද කියලා. ඉතින් මෙතන ඔයාලා 3 දුන්නොත් එතන පල්ලෙහාට පෙළි apps 3ක්ද මෙහෙම දෙකක්ද මෙහෙම ඔයාලට මෙතනින් ඔයාලට apps අවශ්‍ය ගන්නට මෙතන edit කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන done දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන තියෙන option එකට ගියොත් එහෙම ඔයාලට පෙන්නන්නේ මෙතන ඔයාලගේ apps වල කොච්චරක් ඔයාලගේ ෆෝන් එකේ apps කුඩා කරගන්න ඕනේද විශාල කරගන්න ඕනේද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් මෙහෙම මෙතන ඒව කරගෙන මෙතන ඔයාලට පුළුවන් එතන ඒ වගේ names පවා කුඩා විශාල කරගන්න. ඉතින් ඔයාලට ඕනේ ගන්නට මේක edit කරන් මෙතන back වෙන්න මෙතනින්. ඊට පස්සේ තවත් මෙතන option ගොඩක් තියෙනවා. ඉතින් අපි ඒවත් ගැන කතා කරමු. ඉතින් මෙතන මේ option එකට ඔයාලා click කරගන්න. ඉතින් එහෙම ගියාම මෙතන dog background කියලා එකක් තියෙනවා. ඒක click කරගන්න. ඉතින් ගියාම ඔයාලට පේනවා ඇති එතන ඔයාලගේ ෆෝන් එකේ ඉස්සරහට වැටෙන්න custom platform කියලා මේවා ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මෙතන ඔයාලා මෙහෙම click කරගත්තාම ඔයාලට මේක ඔයාලට අවශ්‍ය පරිදි edit කරගත්තා. ඉතින් මම මේක දාලා තියෙන්නේ. ඉතින් මේක ඔයාලා මෙහෙම දාගත්තාම ඔයාලට පේනවා ඇති මගේ ෆෝන් එකේ ඉතින් එතෙන්ට තමයි ඒක වැටෙන්නේ. ඒ වගේම මෙතන ඔයාලට ෆොල්ඩර් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒකට ගියාම මෙතන ක්ලික් කරගන්න ෆොල්ඩර් icon කියන එක. ඉතින් ඔයාලට පේනවා ඇති මම ඉස්සරහම මගේ ෆොල්ඩර් එක එක විදිහට මම දාලා තිබ්බේ. මේකෙන් ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන සර්කල් එකද මෙහෙම ඔනේ විදිහට ඔයාලගේ දැන් ගැලරියෙන් ඔයාලට ඉමේජ් එකක් දාලත් මේකේ ෆොල්ඩර් එකක් හදාගන්න පුළුවන්. ඉතින් මෙතන platform කියන එක ක්ලික් කරපුවාමත් ගොඩක් ඔප්ෂන් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට පුළුවන් ඒ කලර්ස් එක පාව වෙනස් කරගන්න. ඔයාලට කැමති පාටක් දීලා එතන ටික් එක ක්ලික් කරන්න. ඉතින් මෙහෙමත් ඔයාලට apps තියෙන පිළිවෙල පාව මේකෙන් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙතන black වෙන්න. මෙතන window style කියලා තියෙනවා. ඒක ක්ලික් කරගන්න. ඉතින් මේ ඔප්ෂන් එකට ගියාම ඔයාලට පේන ඇති ෆොල්ඩර් එක අපි ක්ලික් කරපුවාම ඕපන් වෙන විදිහ තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේක ඔයාලට පුළුවන් ඔයාලට ඕනේ පරිදි මෙතනින් එඩිට් කරගන්න. ඉතින් මෙතන මෙහෙම ක්ලික් කරපුවාම ෆොල්ඩර් එක ඔයාලා ලොකෝටම බලා ගන්න පුළුවන්. බෑග්ග්‍රවුන්ඩ් එකත් ඔයාලට අවශ්‍ය පරිදි වෙනස් කරගන්න පුළුවන් මේකේ. ඉතින් යාළුවනේ මේ app එක ගත්තොත් ඔයාලට ගොඩක් ප්‍රයෝජනයි. ඉතින් මෙතන night mode කියන එකට ගියොත් එහෙම ඔයාලගේ ෆෝන් එකේ ඔයාලා open app එකක් ඕනෑම app එකක් open කරපුවාම ඔයාලගේ apps වලට ගොඩක් හොඳ විදිහට මේකේ night mode එක දීලා තියෙනවා. කොටිම කරොත් ඔයාලා ෆෝන් එක ගොඩක් අය රැට පාවිච්චි කරන අය ඉන්නවා නම් ඉතින් මේ option එකට ගියොත් ඔයාලට ගොඩක් මේකේ features බලා ගන්න පුළුවන්. මෙතන night mode off දුන්නොත් ඔයාලට එතනින් ආයේ තිබ්බ විදිහටම ෆෝන් එක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන මෙතන and input කියන එකට ගියොත් මෙතන ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන home button එක ක්ලික් කරගන්න. ඊට
ඊට එහෙම ක්ලික් කරගත්තාම ඔයාලගේ ස්ක්‍රීන් එකේ ඉස්සරහට ඔන්නේම බටන් එකක් ඇඩ් කරගත්ත හැකි ස්ක්‍රීන් ලොක් එකක්ද නොටිෆිකේෂන් එකක්ද මේ ඕනේ දෙයක්. ඉතින් මම මේක නොටිෆිකේෂන් කියන එක ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම දැන් අතන ඇප් එකෙන් හදපු ඒවා තමයි මේ ඔයාලට මගේ ෆෝන් එකේ දැන් පෙන්වන්නේ. ඔයාලට එක්කවත් මේක ලස්සනට ඔයාලගේ ෆෝන් එක ඕනේ විදිහට හදාගත්තයි කොටිමකෝ වර්ල්පේපර් එකක් පවා නැචරල් විදිහට මේ ඇප්ලිකේෂන් එක මාර්ගයෙන් ඔයාලට දාගන්න පුළුවන්. ඉතින් ඔයාලා අපේ channel එකට තාමත් අලුත් නම් එතන තියෙන රතු පාට subscribe කියන බටන් එක ක්ලික් කරලා එතනින් එන bell icon එක මෙහෙම all ක්ලික් කරගත්තොත් අපේ new update හා මේ වගේ අලුත් තාක්ෂණික වැදගත් වීඩියෝ ඔයාලට notification යන මාර්ගයෙන් ගෙන්න ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම අපේ channel එකට ගිහිල්ලා බැලුවොත් ඔයාලට ගොඩක් වැදගත් තාක්ෂණික වීඩියෝ බලා ගන්න පුළුවන්. WhatsApp ගැන විශේෂයෙන් ඒ වගේම online money ගැන ෆෝන් එකේ බැටරිය බහිනවද කාගේ හරි ෆෝන් එකක් hack කරන්නේ කොහොමද මේ වගේ ගොඩක් වීඩියෝස් අපේ channel එකෙන් බලා ගන්න පුළුවන්. Facebook එක ගැන මේ වගේ YouTube මේ ගැන ඔයාලට ගොඩක් දැනුමක් ගන්න පුළුවන් අපේ channel එකට ගියොත්. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් සුබ දවසක් ඔයාලා හැමෝටම.